කොච්චි මිරිස් අරන් තියෙනවා. අයි මිරිස් කරල් තියෙනවා. පොල්, ලුණු, කහ. මෙච්චර තමයි ඕනේ. අපි බලමු හදන්නේ කොහොමද කියලා. දැන් මේ කිරියල කොළවල මේ දණ්ඩත් ගන්නවා. ඒක මුලින්ම වෙනම රේණු සුද්ධ කරගන්න. කපා ගමු. මේ විදිහට. දැන් මැල්ලුමට ලුණු දාගන්න. කහ ටිකක්. ලුණු. මං කොච්චි මිරිස් සිහි පිටිම දානවා. කපන්නේ. අයි පොල් දාගන්න ඕනේ. ඊපස්සේ මේක මුත් අනා ගන්න. වතුර පොඩ්ඩක්වත් එකතු කරගන්න එපා. මේ කිරියල් වල වතුර ගතිය තියෙනවා. දැන් වාජය රත්තරන් තෙල් ටිකක් දාගන්න. දැන් මේකේ මෙරික මික්ස් කරලා දාගන්න කඩලා.
මේක ගොඩක් තැම්බෙන්න අවශ්‍ය නැහැ මැල්ලුමක්.